Kakak gelene sen. Kiwan. Hello, Kiwan. Sandali, Sandali ini apa? Oke. Lagi line-nya kartu nama kita. Right, Sandali Kiwan bukan? Iya ta, aku juga tahu. Sanu ya, dengan mulai kanggal itu, apa hadiru itu samaan karunia paha pamanah, mehi dakwa itu, saksi ke sanu ya, dengan itu ram diuru nama ti kali itu, ya sulit sangat cawat ganinya, sanu ya dengan badawan, kita karena yang itu, apa dana yang ker, itu, memang ya aku tiap malam, pertamanya siluman, nabi ini saksi ke sanu ya dengan tiawali. Istilah keragani apa hasilnya? Ehet sanwe dengan kiamali sinduan awasta, sandal be adi karun itu, evanya durati sesedi pawa sanwe dengan kiamali awadani semuanya yati bawa sini. Right, ni kiuwe, ni kesela lainnya katu na eh? Oh sir. Right, hari, meke kiuwe apa tu? Dengan api itama සරලව මේ ඇරිස්ටෝටිල් පඬිවරයා මේ sannivedanaya කියන එක අපට පෙන්වලා තියෙනවා. ඒ කියන්නේ ඒ කාලේ ඉඳන් තාම අතීත යුගයක ඉඳන් මේ sannivedanaya ගැන මිනිසුන් උනන්දු වෙලා තියෙනවා කියන අදහස තමයි අපිට තියෙන්නේ. ඒ වගේම මේ මෙතන කියනවා sannivedana බාධාවන් කේතකරණයන් වගේ දේවල් ගැන මේකේ අවවාද මේ අවධානය යොමු කරලා නැහැ කියලා. කේතකරණය කියලා කියන්නේ ඔය ගණගත්තනේ ආකේතීකරණය විකේතීකරණය කියලා ඒව සඳහන් වෙලා නැහැ කියලා කියනවා. දැන් අපි ඉස්සරහට යන ඒවා මේවා කතා කරනවා. මේ අනුව අර මේ රෙකෝඩ් කරන්න බැරි වුණා. මේ දැන් තමයි මම දැම්මේ. අර සොනාලිට අද එන්න වෙන්නේ නැහැ කියලා රෙකෝඩින් එක දාන්න කියලා කිව්වා. මට මේ මතක් වෙලා ඒක මේ දැන් දැම්මේ. කොහොමත් අපි ඊළඟ දවසෙත් මම මේ මුල ටික යන්තම් මතක් කරනවා සරලව. කොහොම වුණත් දැන් අපි ඔන්න පළවෙනි ආකෘතිය ඉගෙන ගත්තා. ඒ අනුව දැන් sannivedana ආකෘතියන් වල දෙවෙනි ආකෘතිය ඔයගලන්ට ගණන් ද තියෙන එක Harold D. Lesswell කියන ආකෘතිය. මේ නම අහලා තියෙනවද මීට කලින් නිකසලා? සඳරි ඔව් කොතනින්ද ඇහුවේ අපි? කොතනින්ද ඇහුවේ? නිර්වචන වලදී Harold D. Lesswell ගේ නිර්වචනය අපට තිබුණා. හරි? Harold G. T. Lesswell ගේ නිර්වචනය දැන් මොකද්ද කියලා අහලා මම කාලෙක නැහැ. මතක නම් නිකන් ටක් ගාලා කියන්න බලන්න මටත් ආසයි අහන්න. කවුරු හරි දෙන්න එක්කනේ. Harold D. Lesswell කියනවා sannivedanaya කියන්නේ කිසියම් කෙනෙක් කිසියම් දෙයක් මතකද? මතක නැද්ද? කිසියම් නාලිකා. රයිට්. කිසියම් කෙනෙකුට සිදු කරන බලපෑමයි කියන්නේ. හරි? කිසියම් කෙනෙක් කිසියම් දෙයක් කිසියම් නාලිකාවක් මගින් කිසියම් කෙනෙකුට සිදු කරන බලපෑම sannivedanaya කියලා කියනවා. ඒක තමයි එයාගේ නිර්වචනය. දැන් නිර්වචන කියන තැන තියෙනවා දෙවෙනි පාඩමේ හතරවෙනි කොටසද පස්වෙනි කොටසද කොහෙද? හරි? පහ. පහනමේ හතර හතර. හරි දෙකේ හතර කොටසේ ඔබ තියෙන්නේ. එතකොට මේ ලැස්වෙල් මහාචාර්යවරයා මේ ඉදිරි එයා ඉදිරිපත් කරපු නිර්වචනයේ මගින්ම ඒකම වෙන විදිහකට රූප සටහනකින් දක්වනවා. ඒක තමයි එයාගේ sannivedan ආකෘතිය කියලා එයා ඉදිරිපත් කරනවා. ඒ අනුව මෙන්න මේ වගේ පෙට්ටි පහක් ඇඳලා 1 2 3 කියලා නම් කරලා ඒ කොටස් පහක් නම් කරලා ඒ පහට දානවා එයාගේ අර නිර්වචනයේ තිබ්බේ. පළවෙනිම කිව්වා මේ නිර්වචනය මොකද්ද ඉස්සෙල්ලාම කියන්නේ සඳහන් නිර්වචනේ? Yes.
kisiam kene. Kene, ah, produk kene kisiam kene. Kisiam kene kiwar pasi, me sani wede kaya tamai, ya mitana nam mam, ya mame ando na, ya api me karna sani wede na kaya wali me ya kuti redano na, mame ando na me nami me kotu, me nami kada, hari me pala gini kotu, right? Itu kota onna kisiam kene. Ir pasi muka desandali. Kisiam nalika. Nah, kisiam kene kisiam dia. Right? Itu kota iya no. Dia kela kaya ni agi sandesh. Jadi mage ina muka deni kesela sandesh. Tapi wena nama kian. Pardon. Hari. Umak kiai. Hari. Pada mata saya, mungkin ini sandesh, mage pada. San ini ada ke apa lagi? Kotwe inno, dewi ini kotwe sandesh. Kumak kia itu. Itu pas sesandeli tahu dulu lat kian giat nirwacanya. Kisiam kene, kisiam dea. Kisiam nalika. Kisiam nalika oke. Dan mama saha ogolot tatarame. Karena ini mana nalika oke itu antar jale mage. Eka nisa, eka mage maadde. Onna kisiam nali kau keng kian kian nih menatami, ikan sederhan karena kisiam nali kau keng kian kian nali kau keng ini kan met tung ini kudu utah dah. Ilang kerumah kat dini rojane itu ini? Kisiam kene kudu. Kisiam kene kudu. An kisiam kene kian graha keu, right? Graha keu tamai ogullo. Graha keu itu tamai meten tenge. Hari? Awasan itu kian? Kekasihan sanmi. Anirwacana asrek kian bela? Kisiam kene. Kisiam kene. Kuta? Ana kaya beli. Kisiam kene? Kisiam dia. Kisiam dia. Ana hari. Beli? Kisiam mana? Apa tu? Hari. Kisiam kene kute. Kene kute. Mau deh. Ada usaha nanti kan? Kisiam balapema. Balapema. Oh, kisiam balapema sih kerai nang ini ketamai sanjivida nih kila. Kianu ya anu, ini vidhi itu mana? Harali lesel tamangi niruacane awasan kotu awasan rupa sederhana rupa itu karna balapema kianu minum make. Hari minum make karna. Itu kota, ini ke balapema. Ini anu. Mee peti paham, sanjivedan ke awalnya, muli ke angga pahak ya agi, akruti yang katakan, hari, itu koten, lesel ke akruti, muli ke angga ki, yakti nod nikasila, pahai, pahai, itu koten, mee ke, ada oba isserla igan nupu ke, eke awa, mee muli ke angga ki yakti. Ekit pahai sir. Ekit pahai. Hari, hebei, ini pahai, me pahai, atau ring Venusan muka kiri katpien. Kau me kiri proses mangahan. Kau tu mana yahan? Sandali kian bala? How? Aristotle sandal. Madde. Madde. Oh, boh mohon deh. Hari, Aristotle madde sandal kerla ne? Hari, ni kang kata kila deh, ma em nattang iri pasi. Hari, orang tuh tamai ahan ni, me mana ada, me din katikaya katau graha keu balapan, hari sahawasta, me tenati ni katikaya ina san, ni me dekaya katau ti ina san, deshe madhi kene kamya, dana kahat ada kene graha keu ti ina balapan mat te dina kene ti ina, eh anu mantau prasnya kahano, sadeli uttar dina, Aristotle saha Aristotle ke akruti saha Lesswell ke akruti nodakiya hai ki phala ekam vedagat moolika angayak nam karan madde aachi ke ulu ke di madde meke madde te ra dekhi ye mane te Aristotle akruti saha Lesswell ke akruti
සඳහන් නොවන ප්‍රධාන මූලිකාංගයක් නම් කරන්න. දෙකේම සඳහන් වෙන්නේ නැති ප්‍රධාන මූලිකාංගයක්. ආ බොහොම හොඳයි. ඔක මේ ගියව් මේ සැරේ අහපු ප්‍රශ්නයක් ඔය මං අහුවේ. නිකසලා තේරුණාද? තේරුණා සර්. Right. ඔන්න ඕක තමයි ඕගොල්ලෝ ඉගෙන ගන්න දෙවෙනි ආකෘතිය මේක මේක බලලා නොබල ඇඳලා අඳින්න පුරුදු වෙන්න ඕන. නම් කරන්න පුරුදු වෙන්න ඕන පිළිවෙලට. එතකොට මේකේ ලක්ෂණ පුරුදු වෙන්න ඕන. ඕක තමයි ඕක ගැන මට කියන්න තියෙන්නේ. ඕකෙත් විශේෂතා නිකසලා කියවන්න බලන්න. මෙම ආකෘතිය ඒකමාර්ගික ආකෘතියකි. ප්‍රතිචාර හෝ ප්‍රතිපෝෂණ හා සන්නිවේදන බාධා පිළිබඳව අවධානය යොමු නොකරයි. සන්නිවේදන ක්‍රියාවලියකදී ග්‍රාහකයාට සිදුවන බලපෑම පෙන්වා දෙයි. මෙම ආකෘතිය සරල බව සන්නිවේදන ක්‍රියාවලින් විස්තර කර ගැනීමට අවබෝධයක් ලැබේ. තවද සන්නිවේදනයේ සිදුවන පාර්ශවයන් නාඳුනන තත්ත්වයන් යටතේ විස්තර කර ගැනීමට ඇති පහසුවක් ලැබේ. ඒ අනුව මේකේ දැන් ඕගොල්ලෝ කිව්ව ප්‍රතිපෝෂණය නැහැ කියලා මේකේ තව සන්නිවේදන බාධා වුණත් නැහැ. ඒකත් උත්තරයක් හැටියට මාගස්කීමේ තියෙනවා. එතකොට මේ විදිහට මේ විශේෂතාත් ඕගොල්ලෝ පාඩම් කරන්න ඕන. මොකද ආකෘති වල විශේෂතා සමහර වෙලාවට දෙවෙනි ප්‍රශ්න පත්‍රය අහනවා. එහෙම නැත්නම් මේවා හරිද කියලා පළවෙනි ප්‍රශ්න පත්‍රය අහනවා. ඒකත් එක ප්‍රශ්න ස්වරූපයක්. මේක කරලා මම අර ප්‍රශ්න පත්‍ර දෙකට යනවා. ඊට පස්සේ මම අපි ඊළඟ ආකෘතියට යමු. මෙන්න ක්ලෝඩ් සහ ෂැනන්. ක්ලෝඩ් ෂැනන් සහ වොරන් වී වගේ ආකෘතිය ඔයගලට ඉගෙන ගන්න තියෙන තුන්වෙනි ආකෘතිය. ඒගොල්ලෝ කියනවා සන්නිවේදනය වෙන්නේ මේ විදියටයි කියලා. මොකද මේ දෙන්නා ඉංජිනේර්ස්ලා දෙන්නේ. එහෙම නැත්නම් විද්‍යා විෂයන් උගන්ලා ගණිතය වගේ විෂයන් එක්ක වැඩ කරන එක්කෙනෙක් දෙන්නේ. ඒගොල්ලෝ කියනවා සන්නිවේදන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මේ විදිහට කියලා. මොකද්ද මේ ආකෘතියේ නම සඳලි? ඒගොල්ලන්ගේ නිර්වචනයක් තිබ්බද සඳලි? තිබ්බා. පාඩම් කරගන්න ඕන. එතකොට මේගොල්ලන්ගෙත් එකක් තිබ්බ. මේගොල්ලෝ කියනවා ඒ නිර්වචනයෙන් සෑම සන්නිවේදන ක්‍රියාවලියක්ම බාධාවන් යටතේ සිද්ධ වෙනවා කියලා. හරි, ඒක තමයි අපි මේ නිර්වචනයෙන් නිර්වචනය නිකසලා තියෙනවා නම් බලලා කියන්න බලන්න. අපේ තියෙනවා නම් සන්නිවේදනය යන යම් තැනකදී නිර්මාණය කරගත් හෝ තෝරාගත් පණිවුඩයක් ඒ ආකාරයෙන්ම හෝ ඊට සමාන ලෙස වෙනත් තැනකදී ප්‍රතිනිර්මාණය කිරීමයි. සන්නිවේදනය කියන්නේ එක තැනක ඉඳන් තවත් තැනක ඒ ආකාරයෙන්ම හෝ වෙනත් ආකාරයකින් නිර්මාණය කිරීම. හරි, ඉතින් අත්‍යවශ්‍යයෙන්ම දැන් අද මම මේ මෙතන ඉඳන් ගම්පහ ඉඳන් කරන මේ උදාහරණ සංදේශය ඒ ආකාරයෙන්ම ඔයගලන්ට යන්නේ නැහැ. ඒ යනවා, හැබැයි යම් විදිහකට යනවා. විවිධ බාධාවන් යටතේ යනවා. අන්න ඒක තමයි මේ මේගොල්ලන්ට කියන්න ඕන උනේ. මේගොල්ලෝ මේ තාක්ෂණික දේවල් එක්ක වැඩ කරපු දෙන්නේ, ඉංජිනේර්ස්ලා දෙන්නේ. ඒක නිසා ඒගොල්ලෝ කියනවා මේ සන්නිවේදන ක්‍රියාවලිය මෙවලම් හරහා සිද්ධ වෙනකොට සිද්ධ වෙන අයුරු ඔළුවට අරන් සැලකිල්ලට අරන් තමයි ඒගොල්ලෝ මේ ආකෘතිය නිර්මාණය කරන්නේ. හරි, එතකොට මම නැවත කියනවා මේ ආකෘතීන් වලින් කරන්නේ අර සංකීර්ණ ක්‍රියාවලියක් සරල රූප සටහන් මගින් ඔයගලන්ට සරලව අවබෝධ කරගන්න පැහැදිලි කර දෙනවා. හරි, අර පොඩි කාලේ බෝනික්ක දෙන්නේ මිනිස් සිරුර මේ වගේ කියලා පැහැදිලි ස්වරූපයක් පුංචි දරුවට දෙන්න. ඒක වෙනුවට සැබෑ මිනිසෙක් නෙමේ දෙන්නේ, ඒකේ ආකෘතියක් තමයි බෝනික්ක ලෙස දෙන්නේ. ඒ වගේ මේ සංකීර්ණ ක්‍රියාවලිය සන්නිවේදන ක්‍රියාවලිය සරල වෙන්න මේ වගේ ආකෘතීන් දීලා තියෙනවා. ක්ලෝඩ් ෂැනන් සහ වොරන් වීවර්න් විද්‍යාත්මක ක්ෂේත්‍රයේ තාක්ෂණික උපකරණත් එක්ක සන්නිවේදනය කරපු අය නිසා
තාක්ෂණික මාධ්‍යත් එක්ක සංනිවේදනය කරපු අය නිසා ඔවුන් මේ ආකෘතිය අපට පෙන්වලා දෙනවා. ඒගොල්ලෝ කියනවා පළවෙනි කොටුවෙන් තොරතුරු මූලාශ්‍රය කියලා එකක් ඇඳලා එතනින් තමයි සංදේශ නිකුත් වෙන්නේ. එතකොට මේ හොඳට අහගන්න තොරතුරු මූලාශ්‍රය කියන එක සංනිවේදකයා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රූපවාහිනී යන්ත්‍රය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොළඹින් මුදා හරින මේ ගුවන්විදුලි තරංග ගුවන්විදුලි සංස්ථාව වෙන්න පුළුවන්. කොළඹ ප්‍රධාන මධ්‍යස්ථානය. එහෙම නැත්නම් ඔයගලන්ට අපි හිතමුකෝ මේ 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 ටෙලිෆෝන් එකෙන් එහා කවුරු හරි ඈත ඉන්න කෙනෙක්, පිටරට ඉන්න කෙනෙක්, එහෙම නැත්නම් ලංකාවේ ඉන්න කෙනෙක් දුරකථනයකින් කතා කරනවා වෙන්න පුළුවන්. ඒ සියලු අවස්ථාවන්වලදී තොරතුරු මූලාශ්‍රය ඒ වෙනස් වන ආකාරය අවබෝධ කරගන්න ඕන. යාළුවෙක් කතා කරනවා නම් මූලාශ්‍රය යාළුවා. එහෙම නැත්නම් ගුවන්විදුලියට ඔබ සවන් දෙනවා නම් තොරතුරු මූලාශ්‍රය අර කොළඹ ප්‍රධාන ගුවන්විදුලි විකාශනාගාරය. මේ විදිහට කොහොම හරි අවසානයේ මේකලෝ මේ තොරතුරු මූලාශ්‍රයෙන් සංදේශය උදාහරණ. හරි, මේ මෙන්න මේ ටික මේ ඉතලෙන් සංදේශය තමයි උදාහරණ. හැබැයි සංදේශය ඉතා දුරට යන්න ඕන නිසා එතනදී ඒගොල්ලෝ මේ යොදා ගන්නවා සම්ප්‍රේෂකය කියලා එකක්. ඒ කියන්නේ මේකට කියනවා ඉංග්‍රීසියෙන් කිව්වොත් ට්‍රාන්ස්මීටර් එකක් යොදා ගන්නවා. හරි, ඒ කියන්නේ අර සංනිවේදකයාගේ තොරතුරු තවත් විශාල දුරකට යන්න ඕන නිසා උපකරණයක්, තාක්ෂණික උපකරණයක් ලෙස යොදා ගන්නවා. එක්කෝ පරිගණක පද්ධතියක්, විකාශන පද්ධතියක්, එහෙම නැත්නම් අපි හිතමුකෝ ලවුඩ් ස්පීකර්කින් ඇනවුස් කරනවා කියලා සංනිවේදකය. එහෙමනම් මේ සම්ප්‍රේෂකය කියලා කියන්නේ ලවුඩ් ස්පීකරය. හරි, ශබ්ද විකාශන යන්ත්‍රය. පැහැදිලිද දෙදෙනාට? ඔව් සර්. එතකොට මට කියන්න බලන්න, අපි රූපවාහිනියෙන් ප්‍රවෘත්ති අහනවා ගෙදර ඉඳන්. හරි, මෙතනදී තොරතුරු මූලාශ්‍රය කියන්නේ කොහෙද තියෙන තොරතුරු මූලාශ්‍රය? රූපවාහිනී සංස්ථා. බොහොම හොඳයි, රූපවාහිනී සංස්ථාවේ රූපවාහිනී විකාශනාගාර. හරි, නිකසලා පැහැදිලි? ඔව් සර්. නිකසලා, ඊට පස්සේ සම්ප්‍රේෂකය කියන එකට අපි මොකද දාන්නේ? රූපවාහිනී මේ ප්‍රවෘත්ති අහන වෙලාවේදී ඒ ආකෘතියට දාගන්නවා. ඔගොල්ලෝ දන්නවා රූපවාහිනී සංස්ථාවෙන් උදාහරින විද්‍යුත් තරංග, විදුර තලාගල කඳුවැටිය මුදුනේ තියෙන විශාල ඇන්ටනාවකට ගිහිල්ලා එතනින් තමයි මුළු ලංකාවටම බෙදා හරින්නේ. ඒ අනුව සම්ප්‍රේෂකය වෙන්න කියලා අපට ඕනනම් සලකන්න පුළුවන් මෙතන ඒ විදුර තලාගල සම්ප්‍රේෂණ කුළුණ. අනේ සම්ප්‍රේෂණ කුළුණ ටවර් එක කියලා කියන්නේ. ඔගොල්ලෝ යනකොට ඔය ටවර්ස් දකින්නේ පාරවල්, ඒ ඇවිල්ලා සම්ප්‍රේෂණ. හරි, ඔගොල්ලෝ මොබයිල් වලින් කතා කරනකොට තොරතුරු මූලාශ්‍රය තමයි ඔයගොල්ලෝ. මේකේ සම්ප්‍රේෂකය තමයි අර කුළුණ ඔය ගෙවල් පැත්තේ තියෙන්නේ. ඊට පස්සේ ඔගොල්ලෝ කතා කරපු අර වචන සම්ප්‍රේෂකය මගින් උදාහරණ, ඒවා සංඥා බවට තමයි අපි හඳුනාගන්නේ. මෙන්න සංඥා. ඒ සංඥා මෙහෙම ගමන් කරනකොට කාටද ගමන් කරන්නේ මේවා සඳලි? ග්‍රාහකයාට. ඒ ගමන් කරනකොට මොනවද මේ කරන බලපෑම්? මේ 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 මොකද පැත්තෙන් ඇවිල්ලා බදින්නේ, මොනවද? බාධක. හරි, ඔබ අපි හිතමුකෝ රූපවාහිනිය බලනකොට රූපවාහිනිය ඉරි යනවා.
හරි එක්කෝ අකුණක් ගහලා ඉරියන අන්න බාධකයක් සඳලි පැහැදිලිද ඔව් ඒ බාධකේ ඇති උනේ මොන තත්ත්වය නිසාද පරිසරයේ බාධක බොහොම හොඳයි ඒක අපි හිතලා හිතලා සැලසුම් කරපු දෙයක්ද නිකසලා නෑ අන්න ඒ අනුව අපි මේ ක්ලෝඩ් ෂනන් වොටර් වීව කියනවා සංනිවේදනයේ සිද්ධ වෙනකොට මේ තාක්ෂණික මෙවලම් හරහා මේ ග්‍රාහකයාට ඒ කියන්නේ අපි ගෙදරින් ඉඳන් මේ නිවුස් බලන අයට එහෙම නැත්නම් රේඩියෝ එක අහන අයට විවිධ බාධාවන් ඇති වෙනවා කියලා හරි මේක තාක්ෂණික මෙවලම් නෙමෙයි අනිත් ඒවටත් මම කියන්නම් දැන් වෙන හැටි හරි එතකොට මෙතන ඔන්න බාධා යකතේ මේක කොහොම හරි අර ගෙදර ඉන්න තැනත්තන්ට යනවා. ඒගොල්ලෝ නිවුස් කොහොම හරි කියවනවා. හරි? ඒ කියවලා ඒවා ඒගොල්ලන්ගේ අග්‍රස්ථානයේ ඒ කියන්නේ ඔවුන්ගේ මොලේට ගිහිල්ලා ඔවුන් ඒක ඔවුන්ගේ කරගන්නවා. ඔවුන්ගේ ඔවුන් හොඳට තේරුම් ගන්නවා. අර්ථ ගන්නවා ගන්නවා කියලා මෙන්න මේ විදිහට තමයි අපි සංනිවේදන ක්‍රියාවලිය හඳුන්වන්නේ කියලා මේ ආකෘතිය ඇඳලා පෙන්නනවා. දැන් අර දෙකට වැඩි ටිකක් මේක චුට්ටක් සංකීර්ණයි. එතකොට මේකේ තියෙන මූලික අංග මට කියක් තියනවද සඳලි බලන්න කියන්න බලන්න ඔයාට පේන හැටි ප්‍රොෆෙසර් හනන් හත නම් කරන්න බලන්න හත හතර වැඩි වුණත් කමන්නේ අඩු වුණත් කමන්නේ නම් කර මූලික අංග මේකේ තියෙන අංග මූලික අංග නෙමෙයි අංග නම් කරා තොරතුරු මූලාශ්‍රය තියෙනවා සංදේශය සම්ප්‍රේෂකය සංඥා හරි බාධක ග්‍රාහකය සංදේශ අග්‍ර සිංහල කියවන්න පුළුවන් සිංහල කරන ළමයට පළවෙනි වචනේ උඩ සංදේශාන්ත බලන්නක ලස්සන නමක් සංදේශාන්ත අග්‍රස්ථාන තේරුම් ගන්න ස්ථාන ඒ කරන්නේ කවුද අග්‍රස්ථානයට පත් කරගන්නේ කවුද ග්‍රාහක ග්‍රාහකයා හරි එතකොට ග්‍රාහකයාට සංදේශය එවන්නේ කවුද රූපසරහණින් කියන්න බලලා කවුද එවන්නේ ග්‍රාහකයාට සංදේශය එවන්නේ කවුද සන්නිවේදය තොරතුරු මූලාශ්‍රය තොරතුරු මූලාශ්‍රය සඳලි නැද්ද තොරතුරු මූලාශ්‍රය නේද ඉවන්නේ තොරතුරු මූලාශ්‍රය හැටියට මෙතනදී ඕනම් ගන්න පුළුවන් සංනිවේදකයක් හරිද තොරතුරු මූලාශ්‍රය හැටියට සංනිවේදකයක් ගන්න පුළුවන් එතකොට අපි දැන් බලමු දැන්ගක සඳලි කිව්වේ ඒ අංග ටික අපි මූලික අංග කියලා නෙමෙයි අංග නම් කරා හරි හරි දැන් මේක අපි හිතමු යාළුවෝ දෙන්නෙක් කතා කරන තැනටත් මේක දාන්න පුළුවන් හරි යාළුවෝ දෙන්නෙක් කතා කරන අනේ අපි මේ කරන සංනිවේදක ක්‍රියාවලියට දාමු මේක මේකෙන් අපි විස්තර කරගන්න පුළුවන්ද කියලා තොරතුරු මූලාශ්‍රය කියන්නේ මෙතන මම ගුරුවරයා එහෙම නැත්නම් මගේ ඕනම් ගන්න පුළුවන් අපේ විෂය නිර්දේශය හරි ඒක විෂය නිර්දේශය කියලා ගමු එහෙමනම් සම්ප්‍රේෂකය කියලා කියන්නේ මම සංනිවේදකයා මම තමයි සංඥා නිකුත් කරන්නේ තොරතුරු මූලාශ්‍රයෙන්
සංදේශයක් අරන් එහෙම නැත්නම් සංඥා ගත්තත් කමක් නැහැ සංඥා අරන් ඒක කියවගෙන මම සම්ප්‍රේෂකය හැටියට ක්‍රියා කරලා sannivedaka සංඥා නිකුත් කරනවා නිකුත් කරනකොට ඒවා විවිධ බාධා ඔස්සේ තමයි ඔයගලන්ට යන්නේ දැන් අපි දැක්කා නිකසලාට බාධාවක් ආවා සිග්නල් නැති වුණා හරි ඊපස්සේ කොහොම හරි ගිහිල්ලා ග්‍රාහකයා කියන්නේ නිකසලා සහ මෙතන සඳලි ඒ දෙන්නා තමන්ගේ තමන් මේ ගුරුවරයා විසින් කියන දේවල් හොඳින් තේරුම් ගන්නවා ඒ කියන්නේ සංදේශාන්තයට පත් වෙනවා එහෙම නැත්නම් අග්‍රස්ථානයට මේ sannivedana ක්‍රියාවලිය අග්‍රස්ථානයට පත් වෙනවා කියලා කියනවා right ඔන්න ඔය අනුව දැන් විවිධ බාධා යටතේ දැන් මම මම කතා කරනකොට බල්ල ගුරුනවා එහෙනම් ඇති ඔයගලන්ට ගෙදර ඔතන මොනවා හරි විවිධ ශබ්ද ඇති ඒ අස්සේ තමයි අපේ මේ sannivedanaye වෙන්නේ ඒ අනුව මේ මානව sannivedanaye sannivedana ක්‍රියාවලියෙන් ඕන එකක් මේකට යම් තරමකට ලඝු කරන්න පුළුවන් හැබැයි මේගොල්ලෝ මේක නිර්මාණය කළේ විශේෂයෙන්ම තාක්ෂණික මෙවලම් ඔස්සේ සිද්ධ වෙන සංනිවේදනයක් හැටියට පැහැදිලිද ඔව් එතකොට මේක රේඛීයද රේඛීය නොවන එකක්ද සඳලි රේඛීය නොවන රේඛීය නොවන නෙමෙයි රේඛීය මේ රේඛීය කියන්නේ රේඛීය නොවන එකක් නම් චක්‍රයක් තියෙන්න ඕන රේඛීය නොවන කියන්නේ චක්‍රාකාර ඒ කියන්නේ ප්‍රතිපෝෂණ අනුපාතයට තියෙන්න ඕන මේකෙත් ප්‍රතිපෝෂණය නැහැ එතකොට මේකලොත් දැන් සඳලි කිව්ව උදාහරණයකට ඒකමාර්ගික sannivedanayata රූපවාහිනිය නැරඹීම කියලා ඒක හරි එතකොට රූපවාහිනිය නැරඹීමේ ප්‍රතිපෝෂණය නැහැ ඒක නිසා ඒක දාන්න පුළුවන් මේ ආකෘතියට මේවා දැන් ගෙදරදී කියවලා තේරුම් ගන්න ඕන මං කියපු කරුණුත් එක නැතුවනම් නිකන් අල්ලන්නේවත් නැතුවනම් එන්න එපා ක්ලාස් එකට තේරුමක් නැහැ right ඉතලා පැහැදිලිද පැහැදිලි හරි ඕකේ මේකේ මෙන්න තියෙනවා අර සඳලි කිව්ව මේවා ටික මූලිකාංග හතක් හැටියට එක අපි ගන්නවා මේකෙත් තියෙන විශේෂතා අපි කියවමු බලන්න සඳලි කියවන්න බලන්න සංවේදකයාගේ සිට ග්‍රහස්ථා දක්වා එක් දිශාවකට පමණක් සංදේශ සම්ප්‍රේෂණය වීම නිසා රේඛීය ස්වභාවයක් නැත සංවේදනයේට බලපාන බාධක හේවත් ഘോഷා තත්යන් පිළිබඳව මුල්වරට අදහස් ඉදිරිපත් කරන ලදී ඒකමාර්ග සංවේදන ස්වභාවයක් ඇසුරින් සංවේදනයේ විග්‍රහ කිරීම නිසා ප්‍රතිපෝෂණයේ පිළිබඳ සඳහන් නොකිරීම සම්ප්‍රේෂණය හා ප්‍රතිග්‍රහණ ක්‍රියාවලිය විග්‍රහ කිරීම තාක්ෂණික දෘෂ්ටි කෝණයෙන් සංවේදනයේ පිළිබඳ විමසා බැලීම නිකසලා මේවා පැහැදිලිද මේවා විශේෂතා ටික මම අර කියපුවාම තමයි මේක මේ අවස් හතරවෙනි කරුණ සම්ප්‍රේෂණය සහ ප්‍රතිග්‍රහණ කියලා ගත්තේ ඒ සම්ප්‍රේෂණය කියන්නේ මුදාහැරීම ප්‍රතිග්‍රහණ කියන්නේ ලබා ගැනීම ග්‍රහණය කර ගැනීම එතකොට මෙතන සම්ප්‍රේෂණය වෙන විදිහකට කියනවා නම් ආකේතීකරණය කියලා කිව්වේ ඒක සංඥා උදාහරිනවා ප්‍රතිග්‍රහණය කිව්වේ එතකොට මොකද්ද සන්තලි සඳලි සම්ප්‍රේෂණය ආකේතීකරණය සංඥා ලබා ගන්න. ඔව් ලබා ගැනීමට අපි වෙන වචනයක් කියනවා සංවේදන මූලික අංගවලදී මොකක්ද? අරකාරණ විකේතකරණේ බොහොම හොඳයි. ආ එතකොට මේ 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 ලක්ෂණ ටික ඔයගොල්ලෝ බලා ගන්න. මේකේ එක ප්‍රධාන ලක්ෂණයක් තමයි මෙන්න මේ මේක බාධක ඉවත් ഘോഷා ඉස්සරලාම කියලා දෙන්නේ අපිට මේගොල්ලෝ. right? ඒ අනුව ඔබ ඉගෙනගත්ත මේ පළවෙනි ආකෘති තුනම රේඛීයද රේඛීය නොවනේවද රේඛීය ඒ රේඛීයක් කියන රේඛීය කියන එකට අපිට උදාහරණයක් කියන්න බලන්න මේ හේතුවක් කියන්නේ ප්‍රතිපෝෂණ
ප්‍රතිපෝෂණය සඳහන් කරලා නැහැ. ප්‍රතිපෝෂණය සඳහන් කරලා නැහැ. එතකොට පළවෙනි ආකෘති තුන ඉගෙනගත්ත තුනේ නම් තුන කියන්න බලන්න සඳලි. හැරල්ඩ් ලැස්සර් ආකෘතිය පළවෙනි එක මොකද්ද? අරිස්ටෝටල් ආකෘතිය හැරල්ඩ් ලැස්සර් ආකෘතිය ෂැනොන් හා වීවර් ආකෘතිය. බොහොම හොඳයි. රයිට් රයිට්. අපිට තියෙන්නේ අවසාන ආකෘතිය මෙන්න මේක, ශ්‍රාම් ඔස්කුඩ් ආකෘතිය. ඔව් හතරයි තියෙන්නේ රයිට්. ඔන්න දැන් තුනක්ම ඉගෙන ගත්තා. මේක බැලූ සැනින් රේඛීය වන එකක්ද රේඛීය නොවන එකක්ද? රේඛීය නොවන. සඳලි හරිද? රේඛීය නොවන. ඔව්. එතකොට මෙන්න මේ බෝලේ වම් පැත්තේ තියෙන ලොකුම බෝලේ තමයි සන්නිවේදකයා ඉන්නේ. රයිට්. දකුණු පැත්තේ තියෙන මේ බෝලේ තමයි ග්‍රාහකයා ඉන්නේ. රයිට්. එතකොට මේ ඊතල හිස මේ අතට තියෙනවා. මේව ඇඳලා පුරුදු වෙන්න. මේ අතට තියෙනවා. මේ යන්නේ සංදේශය. ඒ කියන්නේ මෙතන අපි කරන දේ යනවා නම් මෙතන මොකද්ද යන්නේ? මෙතන මොකක්ද වෙන්නේ? පාඩම. පාඩම. එතකොට මේ බෝලෙට එන්න ඕන ගුරුවරයා මම. ඔව්. මේ බෝලෙට එන්න ඕන ඕගොල්ලෝ සිසුන්. එතකොට මේකට මොකක්ද වෙන්නේ? ඊතලේ මේ පැත්තට තියෙන ඕගොල්ලන්ගේ මේ මග මට එන්නේ මොනවද? ප්‍රතිපෝෂණ. ඔව්. අස්සම්. පැහැදිලි වුණේ නැහැ කියලා කියනවා. ඒව තමයි මේ ඔගොල්ලන්ගෙන් එන්නේ මට. අපි බලමු මෙන්න මේ බෝලේ දෙකම ටිකක් එක සමානයි. හැබැයි චූටි වෙනසක් තියෙනවා. මොකද්ද සඳල වෙනස? පණිවිඩ ලබා ගැනීම ඉස්සෙල්ලාම මේ බෝලේ වෙනසක් තියෙනවා. මේ රවුන්ඩ් එකේ මේ සමාන සමානයි ටිකක්. නමුත් වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? පළවෙනි එක ආකේත කරන ඉස්සෙල්ලාම උඩම තියෙනවා නේද? ඊට පස්සේ දෙවෙනි එක විකේත කරන ඉස්සෙල්ලාම මැද තියෙන මොකද්ද? අර්ථ නිරූපණ. මේ අර්ථ නිරූපණ පටන් ගන්න මෙතනින්. මෙතන ඉන්නවා සන්නිවේදකයා. සන්නිවේදකයා සන්නිවේදන ක්‍රියාවලියකදී ආකේත ක්‍රය හැටියට ක්‍රියා කරනවා කියලා මේ ඊතලේ මෙහාට යන්න. ඒක නිසා උඩේ කියලා උඩේ ඊතලේ පැත්තට ආකේතී ක්‍රය තියෙනවා. හරි. ආකේතී ක්‍රය සන්නිවේදකයා ක්‍රියා කරන්නේ ආකේතී ක්‍රයක් හැටියට. ඒ කියන්නේ සංඥා මුදාහරින උපකරණයක් හැටියට එයා ක්‍රියා කරනවා. මේ අවස්ථාවේදී අපි කියනවා එයාට ආකේතී ක්‍රය කියලා. එයා යවපු සංඥා මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතනදී එයා ග්‍රාහකයා විසින් ඒවා හසු කරගෙන අර්ථ ගන්නවා ගන්නවා. ඒකට අපි කියනවා විකේත ක්‍රය කියලා. ග්‍රාහකයා කරන්නේ විකේත ක්‍රයක, එහෙම නැත්නම් සංඥා ග්‍රහණය කරගන්න මෙවලමක තියෙන ක්‍රියාවලිය. එතනදී එයා අර්ථ නිරූපණය නිරූපණ කියලා කියන්නේ මෙතන ග්‍රාහකයා. ඒ ග්‍රාහකයා නැවත එයාට තේරුම් නැති දේවල් එයාගේ අදහස් නැවත සන්නිවේදකයාගෙන් විමසනවා. ඒ කියන්නේ සන්නිවේදකයා මේ ග්‍රාහකයා සන්නිවේදකෙක් හැටියට ක්‍රියා කරනවා. එහෙම නැත්නම් ආකේති ක්‍රය හැටියට ක්‍රියා කරලා මේ අතට පණිවිඩ යවනවා සන්නිවේදක මුලින් හිටපු කෙනාට.
එයාගේ පණිවිඩ අපි මෙතන සංදේශය කියලා දානවා. ඒව ගිහිල්ලා අරයා තේරුම් ගන්නවා. ඒ කියන්නේ එයා විකේතකරයක් හැටියට එයා කරනවා. එයා ඒව නැවත තේරුම් ගන්නවා, අර්ථ නිරූපණය කරගන්නවා. නැවත එයා එයාගේ දේවල් මුදා හරිනවා අරයට. හරි. මේ විදිහට දිගින් දිගට මේ සාකච්ඡාව යන නිසා රේඛීය භාවයක් මේ දකින්න පුළුවන් වෙන්නේ වක්‍රීය චක්‍රීය භාවය. රවුමක් චක්‍රාකාර බව. ඒ අනුව මේක දිගින් දිගට යන නිසා මේක රේඛීය නොවන ආකෘතියක් කියලා අපි සඳහන් කරනවා. මේක ඉදිරිපත් කරන්නේ කවුද? මොකද්ද මේ ආකෘතියට කියන්නේ? සාමස්ත ආකෘතිය. ඊළඟ පීලි දෙකක් කියන්න බලන්න. දසාන් සහ චාල්ස් ඔස්බුට් යන සමාජ විද්‍යාඥයින් සංවේදන ක්‍රියාවලිය සමාජ විද්‍යාත්මක අයුරින් පැහැදිලි කිරීම මගින් මෙම සංවේදන ආකෘතිය සංවේදන විෂයට දායක වී ඇත. එතකොට මේකේ ආකේතීකරය සහ විකේතීකරය ගැන මුල් වලට ආකෘති වලින් කියලා දෙනවා. දක්වලා තියෙනවා. ඊට අමතරව මේකේ අර්ථ නිරූපණ කියලා සංනිවේදකයාටත් ග්‍රාහකයාටත් පොදුවේ දෙදෙනාටම එක නමක් පාවිච්චි කරනවා අර්ථ නිරූපණය කරන්නේ මේ දෙන්න කියලා. එතකොට විටක මේ සංනිවේදකයා ආකේතී කරය හැටියටත් විකේතී කරය හැටියටත් ක්‍රියාත්මක වෙනවා මේ කියනවන ආකෘතියක. ග්‍රාහකයාත් එක් එක් අවස්ථාවන්වලදී විටක විකේතකරයක් හැටියට විටක ආකේතකරයක් හැටියට ක්‍රියාත්මක වෙනවා. අන්න ඒ විදිහට මේ මානව සංනිවේදනයේ ක්‍රියාවලිය හඳුන්වන්න පුළුවන් කියලා විල්බර් ශ්‍රාම් සහ චාර්ල්ස් ඔස්කුට් මේ ආකෘතිය අපට ඉදිරිපත් කරනවා. රයිට්. ඔන්න ඔයගලන්ට ඉගෙන ගන්න තියෙන ආකෘතීන් හතර ඉවරයි. හරි. මේකේ තියෙන විශේෂතා කියවන්න බලන්න සඳලි. මේ රේඛීය නොවන චක්‍රීය සංවේදන ආකෘතියකි. සංවේදකයා සේම ග්‍රහකයාද සංවේදනයට වැදගත්කම පෙන්වයි. ආකේතිකරණය විකේතිකරණය වැනි ගුණාංග සංවේදනය ඇති බව පැහැදිලි කරයි. සංවේදනය අඛණ්ඩ ක්‍රියාවලියක් බව සඳහන් කරයි. ප්‍රතිපෝෂණයේ විපාකවේ අතර සිදුවන බව සංවේදනයේ ඇති බව පෙන්වාලේ. සංවේදක ග්‍රාහක භූමිකාවන් හොමාරු වන බව පෙන්වා දෙයි. එතකොට මේකෙත් මේ විශේෂතා තියෙනවා. මේක චක්‍රීය රේඛීය නොවන එකක්. ඒ කියන්නේ චක්‍රීය කියලා පාවිච්චි කරනවා. මේකෙදි කියනවා සංවේදකයා වගේම ග්‍රාහකයා වැදගත් කියලා කියනවා. ආකේතීකරණය විකේතකරණය වගේ දේවල් මේකේ පැහැදිලි කරනවා කියලා කියනවා. සංවේදන අඛණ්ඩව ඉදිරියට ගලාගෙන යනවා මෙවැනි ආකෘතියක් මගින් විස්තර වෙනවා. ප්‍රතිපෝෂණයේ දෙපාර්ශ්වයටම වැදගත් කියලා කියනවා. ප්‍රතිපෝෂණය නැත්තම් මේක මේ චක්‍රීය වෙන්නේ නැහැ. ප්‍රතිපෝෂණයෙන් අනිත් පැත්තට ගමන් කරන නිසා තමයි අර සංදේශය කියලා යට තිබුණ අනිත් පැත්තට ඊතලේ. ඒක තමයි ප්‍රතිපෝෂණය. ඒක නිසා මේක සංවේදන ක්‍රියාවලියකදී ප්‍රතිපෝෂණය කියන එක ඉතා වැදගත් කියලා මේක කියනවා. ප්‍රතිපෝෂණය සිද්ධ වෙනවා කියලා කියනවා. එතකොට තව එකක් කියනවා වැදගත්ම දෙයක් ප්‍රශ්නවලදී අහනවා. සංනිවේදන ග්‍රාහක භූමිකාවන් හුවමාරු වන බව පෙන්වනවා. සංනිවේදකයා නිතරම සංනිවේදකයා නෙමෙයි මෙතන. මෙතන මෙයා ග්‍රාහකයා හැටියටත් ක්‍රියා කරනවා. ඒ මොකද නිකසලා? මෙතන සංනිවේදකයා ග්‍රාහකයා හැටියටත් ක්‍රියා කරනවා. ඒ කොහොමද? දැන් මේ ග්‍රාහකයා ප්‍රශ්න හත්දී එහෙම සර්. ආ. එතකොට මෙයා ඒවට සවන් දෙනවා නේද? සවන් දෙනවා කියන්නේ මෙයා ග්‍රාහකයාගේ වැඩේ කරනවා. හරි. ඒ අනුව කවුද සඳලි කියන බලන්න ග්‍රාහකයා මෙතන සංවේදකයාගේ හැටියටත් ක්‍රියා කරනවා. ඒ මොකද?
සන්නිවේදකයා අහන ප්‍රශ්නවල උත්තර දෙන්න. ඔව් උත්තර දෙනකොට එයා උත්තර දෙනවා කියන්නේ එයා සන්නිවේදකයා හැටියට එයාගේ උත්තර දෙනවා, එයාගේ අදහස් නව අදහස් කියනවා. මේ තියෙන එතන තමයි. හරි. එදන ආකේතකරය කියලා වැඩ කරන්නේ එයා සන්නිවේදකයා වෙච්ච අවස්ථාව. මෙතන මේ අනුව ග්‍රාහකයා සන්නිවේදක හැටියටත් ක්‍රියා කරනවා. එයාගේ අදහස් අරයට කියනකොට එයා සන්නිවේදකයා වෙනවා. රයිට්. ඔන්න ඔය ආකෘතීන් හතර හොඳට කතා කරගන්න ඕන. දැන් වෙලාව 10යි. අමතර දවසක් එහෙම දාගන්න වෙලාවක් තියෙනවද? පුළුවන් සර්. පුළුවන් සර්. රයිට්. එහෙමනම් මම දවසක් යෝජනා කරන්නම් දාලා අහන්න. එතකොට ඔයගොල්ලන්ට ප්‍රතිචාර දෙන්න මට මේ පුළුවන් දෙයිද කියන එක යනව මම දවසක් අපි යොදාගමු වෙනම දවසක් අමතර ක්ලාස් එකක. එතකොට අපි මෙන්න 3 පාඩම මේ විදිහට ඉවර කරනවා. මෙතන මේ ප්‍රශ්න වර්ගයක් තියෙන. මේක PDF එක ඩවුන්ලෝඩ් කරගෙන ඊට හොඳට කියව ගන්න. මම කියුපිය නැත්නම් ඔවා අමතක වෙලා යනවා. රයිට්. නිකස්සලාට මේවා PDF එක ආවද මේක? නැහැ සර්. ආ ඒක තමයි මට අමතක වුණා. ඊට පස්සේ අපි දවසේ අපි අර papers දෙකත් කරමු. කොහොමත් ලබන බ්‍රහස්පතින්ද නැවත එනම් පන්තිය තියෙනවා. එහෙනම් මම අදට නවත්තනවා. එහෙනම් සියලු දෙනාටම good night. Good night sir. Good night sir. Good night. Good night. Ah.